දැන් අපිට අවශ්‍ය ආකාරයට form elements වල properties අපි නම් කරගෙන තියෙන්නේ. ඉතින් ඊළඟට අපි කරන්න ඕන මේ interface design එක ගැලපෙන විදිහට තව ටිකක් optimize කරගන්න. ඉතින් මෙහිදී මම මේ විශේෂයෙන්ම labels වල sizes වෙනස් කරනවා ගැලපෙන ආකාර. මොකද අනවශ්‍ය ලෙස label sizes තබා ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම මේ විදිහට මේ label වල sizes ඊට ගැලපෙන ආකාරයට සකස් කරලා මේ විදිහට labels ටික move කරගන්නවා. මොකද label එක තියෙන්න ඕන ඊට අදාළ text box එක ඉදිරියෙන් මෙන්න මේ ආකාරයෙන් ඔයගලන්ට පේනවා මේ labels නිවැරදි ආකාරයට text box එක ඉදිරියෙන් ස්ථානගත වෙන විදිහට move කරා. දැන් මට පුළුවන් form එකේ තවදුරටත් කුඩ adjustments ගන්න. මොකද අපි design එකක් කරද්දී ගොඩක් වෙලාවට form එකේ විශාල වශයෙන් ඉඩ ඉතුරු කරන්නේ නැහැ. ඒ නිසා මම මේ සියලුම elements ගැලපෙන විදිහට move කරගන්නම්. මොකද අපි ගොඩක් form එකේ ඉඩ ඉතුරු කරොත් ඇත්තටම තරම් ආකර්ෂණීය වන්නේ නැහැ form එකට. ඉතින් මේ වගේ මම form එකේ තාම ගැලපෙන ආකාරයෙන් adjust කරගන්න. මෙන්න මේ වගේ. ඔයගොල්ලන්ට පේනවා මම මේ form එක හදද්දී අපි වැඩි ඉඩක් තිබ්බේ නැහැ. ගැලපෙන ආකාරයට තමයි දැන් මේ buttons උනත් අපිට පුළුවන් තව පොඩ්ඩක් මෙන්න මේ විදිහට size එක අඩු කරන්න. විශේෂයෙන්ම exit සහ calculate buttons. පස්සේ අපිට ඒක අවශ්‍ය විදිහට move කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ buttons දෙක calculate සහ exit. ඒ වගේම තමයි මම මේ buttons වල caption එකට add කරගන්නවා මෙන්න මේ විදිහට C මම calculate කියන caption එකේ මෙන්න මේ ඉදිරියෙන් මම add කරගන්නවා ampersand එක. now අපි ampersand එක add කරාට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති විශේෂ දෙයක් ඒ තමයි මේ C පළවෙනි අකුර. ඒ කියන්නේ ampersand එකට පස්සේ තියෙන character එක underline වෙනවා. ඉතින් මේක අපිට භාවිතා කරන්න පුළුවන් mouse එක භාවිතා නොකර මේ button එක select කිරීමට. විශේෂයෙන්ම අපි keyboard එකේ alt key එක press කරද්දී මේ button එක highlight වෙනවා. මොකද alt key එක press කරලා අපි C key එක press කරද්දී අපිට පුළුවන් මේ button එක activate කරන්න. ඉතින් ඒ වගේම exit button එකෙත් මට පුළුවන් E character එක ඉදිරියෙන් මෙන්න මේ විදිහට ampersand එකක් දාන්න. ඉතින් ඒක ඔයගලන්ට තව ටිකකින් අපි program එක run කරද්දී බලා ගන්න පුළුවන් කොහොමද මේක අපි භාවිතා කරන්නේ කියලා. දැන් මේ විදිහට තමයි අපේ form එක එන්නේ. අපිට පුළුවන් අවශ්‍ය නම් තව button එකක් add කරන්න මේකට මෙන්න මේ area එකෙන්. නමුත් මේ program එක අපි මේ buttons එක විතරක් භාවිතා කරමු. ඉතින් දැන් අපි form එක design කරගත්තා, form එක optimize කරගත්තා, form එකේ interface එකට ගැලපෙන විදිහට. දැන් අපිට ඊළඟට ඉතුරු වෙලා තියෙන්නේ මේ form එකට මේ program එක නිවැරදි ආකාරයෙන් run වෙන්න ඒට අවශ්‍ය source code එක add කිරීමට. ඊළඟ tutorial එකෙන් ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන් කොහොමද අපි step by step මේ form එකට එහෙම නැත්නම් loan calculator program එකට VB source code එක add කරගන්න කියලා.